2024 ලෝක ළමා දිනය, ඒ කියන්නේ අද පුංචි කැකලුවට හරින විශේෂ දවසක්. ඉතින් මේ අපි අද දවසේ මේ පුංචි කැකලුවට හිනාවක් දෙන්න දරුව පුංචි වැයමක්. ඉතින් මේ පුංචි ළමයිගේ සත්‍ය කරන්න කොළඹ ලියව සමාජය අපි සිනෙක් ලියව සමාජය අපි අද අපි ගියකොට ගංගොඩවිල ළමා සංවර්ධන මධ්‍යස්ථානයකට. ඉතින් අපිට අද පුළුවන් වුණා එයාලත් එක සින්දු කියලා නටලා එයාලගේ ටැලන්ට්ස් එළියට අරගෙන එයාලගේ පුංචි මුහුණ පුංචි හිටතලට හිනාවක් දෙන්න අපිට පුළුවන් වුණා. ඉතින් විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ අද අපිත් එක්ක මේ සඳහා එකතු වුණු අපිට දායකත්ව දීපු නැන්දල මාමලට ගොඩක් ස්තුතියි. ඒ වගේම අද අපිත් එක්ක එකතු වුණු කොළනවලිය සමාජයේ හැම ලියෝ කෙනෙක්ටමත් සිනෙක් ලියෝ සමාජයේ සෑම සමාජිකයෙකුටමත් අපිත් එක්ක මේ ප්‍රොජෙක්ට් එක සක්සස් කරගන්න දායකුණාට ගොඩක් ස්තුතියි.